ශ්‍රී ලංකාවේ මූල්‍ය ක්ෂේත්‍රය තුළ වේගයෙන්ම වර්ධනය වන සහ අතිශය ස්ථාවර මෙන්ම කීර්තිමත් මූල්‍ය ආයතනයක් වන වැලිබල් ෆිනෑන්ස් වෙතින් පුහුණු නිලධාරී තනතුරු සඳහා නව බඳවා ගැනීම් ආරම්භ කරලා තියෙනවා. සුදුසුකම් විදියට අප උසස් පෙළ විභාගය සාර්ථකව සමත් වෙලා මූල්‍ය හා බැංකු ක්ෂේත්‍රයෙන් ඉදිරියට යන්න කැමැත්තක් සහ උනන්දුවක් දක්වන නංගිලා මල්ලිලාට තමයි මේ අවස්ථාව ලැබිලා තියෙන්නේ. අයදුම්පත් භාර ගන්න අවසාන දිනය 2026 ජූලි 8. ජෝන් කීල්ස් සමූහ ව්‍යාපාරය වෙතින් කෝපරේට් ක්ෂේත්‍රයේ ඉහළටම යන්න සුපිරි අවස්ථාවක්. ශ්‍රී ලංකාවේ විශාලතම සහ ප්‍රමුඛතම විවිධාංගීකරණය වූ පෞද්ගලික අංශයේ සායතනික දැවැන්තයෙකු වන ජෝන් කීල්ස් හෝල්ඩින්ග්ස් වෙතින් පුහුණුකරු තනතුරු සඳහා නව බඳවා ගැනීම් ආරම්භ කරලා තියෙනවා. අයදුම්පත් භාර ගන්න අවසාන දිනය 2026 ජුනි 28. මානව සම්පත් සංවර්ධනය, පිරිස් පුහුණු කිරීම්, විශිෂ්ට සන්නිවේදන කුසලතා සහ අන් අයව දිරිමත් කිරීමේ සුවිශේෂී හැකියාවන්ගෙන් යුතු උපාධි හෝ වෘත්තීය සුදුසුකම් සපුරා ඇති අය සඳහා මේ තනතුරට ඇප්ලයි කරන්න පුළුවන්. ලංකාවේ අංක එක මට්ටමේ ආයතනික සංස්කෘතියක් තුළින් වෘත්තීය ජීවිතයට ඉහළම වටිනාකමක්. ආකර්ෂණීය ජාත්‍යන්තර මට්ටමේ වැටුප් හා වරප්‍රසාද රැසක් හිමි කර ගැනීමට ලැබෙන අගනාම අවස්ථාවක්. ලයිසම් ජාත්‍යන්තර පාසල වෙතින් ජාත්‍යන්තර අධ්‍යාපන ක්ෂේත්‍රයට එන්න විශිෂ්ට අවස්ථාවක්. ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම සහ විශාලතම ජාත්‍යන්තර පාසල් ජාලයක් වන ලයිසම් ජාත්‍යන්තර පාසල වෙතින් විවිධ විෂයන් සහ ශ්‍රේණි සඳහා ගුරු තනතුරු සඳහා නව බඳවා ගැනීම් ආරම්භ කොට තියෙනවා. වේකන්සි විදියට ප්‍රාථමික, කනිෂ්ඨ සහ ජ්‍යෙෂ්ඨ අංශ සඳහා ගුරුවරුන් බඳවා ගැනීම සිදු කරනවා. ආයතනය ලයිසම්ස් ජාත්‍යන්තර පාසල අයදුම්පත් භාර ගන්න අවසාන දිනය 2026 ජූලි 3. අදාළ විෂය ක්ෂේත්‍රයන්ගේ උපාධි ඩිප්ලෝමා හෝ ගුරු පුහුණු සුදුසුකම් සපුරා ඇති ඉංග්‍රීසි භාෂාවෙන් චතුර ලෙස සන්නිවේදනය කළ හැකි සහ දරුවන්ට ඉගැන්වීමට දැඩි ඇල්මක් දක්වන ගුරු භවතුන් සඳහා නවීන ජාත්‍යන්තර අධ්‍යාපන වටපිටාවක් තුළ වෘත්තීමය අත්දැකීම් ඉහළ වැටුප් සහ ආකර්ෂණීය වරප්‍රසාද රැසක් සමගින් ස්ථාවර ගුරු වෘත්තියක් ගොඩනගා ගන්න ලැබෙන කදිම අවස්ථාවක් මේක. කාගිල්ස් බැංකුවෙන් බැංකු ක්ෂේත්‍රයේ වටිනා වෘත්තීය අවස්ථාවක්. ශ්‍රී ලංකාවේ වේගයෙන් වර්ධනය වන නවීන බැංකු සේවා සපයන ආයතනයක් වන කාගිල්ස් බැංක් වෙතින් බැංකු සහකාර බැංක් ඇසිස්ටන්ට් තනතුර සඳහා නව බඳවා ගැනීම් සඳහා අයදුම්පත් කැඳවලා තියෙනවා. තනතුර බැංක් ඇසිස්ටන්ට් ආයතනය කාගිල්ස් බැංකුව අයදුම්පත් භාර ගන්න අවසන් දිනය 2026 ජූලි 2. බැංකු මෙහෙයුම් ගනුදෙනුකරු සේවාව මූල්‍ය කටයුතු සහ කාර්යාලීය පරිපාලන කටයුතු පිළිබඳ උනන්දුවක් ඇති වගකීමෙන් සහ කණ්ඩායම් හැඟීමෙන් කටයුතු කරන තරුණ තරුණියන් සඳහා මෙම අවස්ථාව විවෘත වෙලා තියෙනවා. බැංකු ක්ෂේත්‍රයේ ස්ථාවර වෘත්තීය ගමනක් ආරම්භ කරන්න මේක ඉතාමත් හොඳ අවස්ථාවක්.